සාදරයෙන් පිළිගන්නවා අද ටෙක් විත් ගේම් පොඩ YouTube channel එක තවත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්නේ මෙන්න මේ වගේ ෆොටෝ එකක් එඩිට් කරන්න කොහොමද කියලා GIMP software එක භාවිත කරලා. ඉතින් මගේ logo එක ඩිසයින් කරලා මම GIMP software එක භාවිත කරලා. ඉතින් ඔයකට පුළුවන් ෆොටෝ එක එඩිට් කරලා ඔයකට YouTube channel එකේ logo එක හැටියට දාගන්න. ඉතින් අපිට අක්කලින් ටිකකින් ඇවිල්ලා කතා කරමු කොහොමද GIMP software එක භාවිත කරලා මෙන්න මේ වගේ ෆොටෝ එකක් එඩිට් කරගන්න කියලා. ඉතින් ඔයාලා එඩිට් කරන ෆොටෝ එක මේකට ඉම්පෝර්ට් කරගන්න. drag and drop කරලා හරි. ඉතින් ඔයාලා ඔය කට්ටිය ෆොටෝ එක ඉම්පෝර්ට් කරාට පස්සේ මෙතන convert කියන බටන් එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාලගේ ෆොටෝ එක මෙහෙම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඔය කට්ටිය පළවෙනිවට කරන්න ඕනේ මේ කලර්ස් කියන එකට යන්න. මේ කලර්ස් කියන එකට ගිහිල්ලා ඔය කට්ටිය මේ saturation කියන එකට යන්න. ගියාට පස්සේ ඔය කට්ටියට මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මේකේ ස්කේල් එක අඩුම කරන්න. අඩු කරාට පස්සේ ඔය කට්ටියට පේනවා ඉතින් මේක අලු පාට වුණා. ඉතින් ඕකේ ඔය කට්ටිය ඕකේ දෙන්න. දුන්නාට පස්සේ ඊළඟට තියෙන්නේ ඔය කට්ටිය ආයෙත් කලර් එකට යන්න. කලර් එකට ගියාට පස්සේ ඔය කට්ටිය මෙතන curves කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔය කට්ටිය මෙතන size එක 58 වගේ දෙන්න. 58 වගේ දුන්නාට පස්සේ දීලා ඔය කට්ටිය ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ ඔය කට්ටිය ප්‍රණති ෆොටෝ එකේ කලර් එක එහෙම වෙනස් වුණා. ඉතින් ඔය කට්ටිය මෙතනට transparency layer එකක් ඇඩ් කරගන්න. ඉතින් ඔය කට්ටිය මෙතන ක්ලික් කළා මෙතෙන් transparency දීලා ඕකේ දෙන්න. දුන්නාට පස්සේ ඔය කට්ටිය ප්‍රණති මෙතන transparency layer එකක් ඇඩ් වුණා. ඉතින් ඔය කට්ටිය ඒකේ opacity එක 31කට දෙන්න. දීලා ඔය කට්ටිය මෙතන කලර් එක ඔය කට්ටිය මෙතන කලර් එක රෙඩ් දෙන්න. රෙඩ් දීලා මේකෙන් කට් වෙන්න. කට් වෙලා ඔය කට්ටිය මං අඳින විදිහටම අඳගන්න. ඉතින් ඔය කට්ටියගේ ෆොටෝ එකේ කැමති විදිහකට. ඉතින් ඔය කට්ටිය මෙහෙම කරලා ඔය කට්ටියගේ පෙන්සිල් ටූල් එක භාවිත කරලා ඔය කට්ටිය පෙන්සිල් ටූල් එකේ ස්කේල් එක ඔය කට්ටිය කැමති විදිහකට දෙන්න. ඉතින් මම දෙනවා 40ට විතර. 40ට දීලා ඔය කට්ටියට කැමති විදිහකට මේක ඇඳ ගන්න පුළුවන්. ඉතින් මම මේකේ තියෙන විදිහට ඇඳ ගන්නවා. මම මේව වටේට ඇඳ ගන්නවා. ඉතින් ඔය කට්ටියට යාළුවනේ වැරදුනොත් එහෙම මේ වගේ මකා ගන්න පුළුවන්. ඔය කට්ටිය වැරදුනොත් එහෙම මකාගෙන ඔය කට්ටිය කැමති විදිහකට ඔය කට්ටියගේ ෆොටෝ එකේ මෙහෙම ඇඳ ගන්න. ඉතින් යාළුවනේ මම ඇඳගෙන ඉවරයි. ඉතින් ඔය කට්ටියට මේක තව ලස්සන කරන්න ඔය කට්ටිය කැමති විදිහකට මේක ඇඳ ගන්න. ඉතින් මම මේවත් පාට කරනවා. ඉතින් මම පෙන්සිල් ටූල් එක කරන් ලස්සනට පාට කරගන්නවා මේවා. මෙන්න මේ විදිහට. මම මෙන්න මේ විදිහට ලස්සනට පාට කරගන්නවා. ඉතින් යාළුවනේ මම ඇඳගෙන ඉවරයි. ඔය කට්ටියට දැන් මොන හරි මේකේ ඇදක් එහෙම පේනවා නම් ඔය කට්ටියගේ එඩිට් කරපු ෆොටෝ එකේ ඔය කට්ටිය ඉරේසර් කරගන්න. ඔය කට්ටියගේ ෆොටෝ එකේ ඇදක් එහෙම පේනවා නම් ඉතින් මම මගේ එකේ ඇද තියෙනවා ඉරේසර් කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් යාළුවනේ මම ඇඳගෙන ඉවරයි. ඉතින් ඔය කට්ටිය මේකේ ස්කේල් එක පොඩ්ඩක් අඩු කරන්න. අඩු කරගෙන ඔය කට්ටිය මෙතන new layer එක උඩ ඉස්සරහ press කරලා ඔය කට්ටිය මෙතන white දීලා okay දෙන්න.
ඔය කට්ටියට ඕකේ දුන්නාට පස්සේ මේ වගේ white page එකක් ඔය කට්ටියට open වෙයි. ඉතින් ඔය කට්ටිය මේ layer එක අදන් ගිහලා ඔය කට්ටිය මේකේ උඩට දෙන්න. දුන්නාට පස්සේ ඔය කට්ටියට පේනවා ඇති මෙන්න මේ වගේ ලස්සනට edit වුණා. ඉතින් ඔය කට්ටිය මේ පළවෙනි layer එකේ opacity එක 79ට දෙන්න. 79ට හරි ඔය කට්ටියට කැමති ගාණක් දෙන්න. දීලා ඔය කට්ටියට පේන ඉතින් මේ වගේ හිස් තැන් තියෙනවා. ඉතින් ඔය කට්ටිය ඒ බකට් ඒව හිස් තැන් ටික බකට් ෆිල් එකෙන් ඔය කට්ටිය මෙන්න මේ විදිහට ෆිල් කරගන්න. ඉතින් මම ඉස්තන් බකට් ෆිල් එකෙන් ෆිල් කරන් ඉවරයි. ඉතින් ඔය කට්ටිය මෙතන opacity එක 79ට දීප එක full දෙන්න. full දීලා ඔය කට්ටිය මේ colors කියන එක ගන්න. colors ගියාට පස්සේ ඔය කට්ටිය මෙතන threshold කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔය කට්ටියට මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මෙතන පේන ඇති පොඩි ත්‍රිකෝණයක් වගේ icon එකක්. ඉතින් ඔය කට්ටිය ඒක මෙහෙම අදන් යන්න. ඉතින් එක දෙවෙනි ත්‍රිකෝණෙත් ඔය කට්ටිය මෙතන මෙහෙම දෙවනියට දෙවනි ළඟට අරන් යන්න. අරන් ගිහලා ඕකේ කියන බටන් එක දෙන්න. දුන්නාට පස්සේ ඔය කට්ටියට මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටියට දැන් කරන්න දෙන්නේ new page එකක් add කරගන්න. ඉතින් ඔය කට්ටිය file ගිහලා new දෙන්න. දීලා මේකේ resolution එක 1280 දෙන්න. 80 දීලා මේ advanced option එකට ගිහිල්ලා මෙතන fill with කියන එක transparency දීලා okay දෙන්න. ඕකේ දුන්නාට පස්සේ ඔය කට්ටියට මේ වගේ transparency layer එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය කට්ටිය දැන් කරන්න ඕනේ මෙතන image එකට ගිහිල්ලා මෙතන guide කියන එකට යන්න. guide ගියාට පස්සේ ඔය කට්ටිය මෙතන new guide කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. ඒක press කරන්න. ඉතින් ඔය කට්ටිය ඒ guide කියන එක press කරාට පස්සේ ඔය කට්ටියට මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය okay දෙන්න. දුන්නාට පස්සේ ඔය කට්ටියට පේනවා ඇති මෙන්න මේ වගේ මැදින් ඉරක් ගියා හරි මැදින් ඔය කට්ටිය ආයෙත් image එකට යන්න. ගියාට පස්සේ ආයෙත් guide ගිහලා new guide යන්න. ගියාට පස්සේ ඔය කට්ටියට මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මෙතන දෙවෙනියට තියෙන එක දීලා okay කරන්න. ඕකේ කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ වගේ දෙකට මැදින් බෙදිලා තියෙනවා වගේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය කට්ටිය ඒකල්ලා මෙතන රවුමක් ගන්න ඕනේ. රවුම අඳින එක ගන්න. ඇඳගෙන ඔය කට්ටිය මෙතන මේ වගේ රවුමක් අඳ ගන්න. ඉතින් ඔය කට්ටියට හරියටම රවුමක් අඳ ගන්න ඕන. shift එකත් එක්ක ඔය කට්ටිය mouse එක ගෙනියන්න. ගියාට පස්සේ ඔය කට්ටියට shift එකත් එක්ක මේ වගේ mouse එකෙන් බලා ගැනීමේ හැකියාව තියෙනවා. අපේ ලස්සනටම රවුම ඇඳුනා. ඉතින් ඔය කට්ටිය මේක මෙතන කලර් එක black දෙන්න. black දීලා ඔය කට්ටිය මෙතන edit ගිහිල්ලා මෙතන fill with fg color කියන එක දෙන්න. දුන්නාට පස්සේ ඔය කට්ටිය පේන ඇති මෙතන රවුම කලර් එක වෙනස් වුණා black විදියට. ඉතින් ඔය කට්ටිය ඒකේ opacity එක 50ක් විතර දෙන්න. ඉතින් අපි එහා පැත්තේ හදාගත්ත මෙන්න මේ වගේ image එක ඔය කට්ටිය scale එක tool එක භාවිතා කරලා ඔය කට්ටිය මේ වගේ පොඩි කරගන්න. පොඩි කරගෙන ස්කේල් කියන බටන් එක දෙන්න. බටන් එක දීලා ඔය කට්ටිය මෙතන ඉතින් ඔය කට්ටිය ස්කේල් එක අඩු කරගෙන මෙතන edit කියන බටන් එකට යන්න. ගියාට පස්සේ මෙතන ඔය කට්ටිය copy visibly කියලා බටන් එක බලන්න පුළුවන්. ඒක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔය කට්ටිය අපි දෙවනියට new page add කරගත්ත new page එකට යන්න. ගිහලා ඔය කට්ටිය මෙතන ආයෙත් ඔය කට්ටිය edit යන්න. edit ගිහිල්ලා ඔය කට්ටියට පුළුවන් paste as new layer කියන බටන් එක දෙන්න. ඔය කට්ටියට නැති අපේ copy කරගත්ත image එකට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මේක දැන් මේක move කරගන්න ඕනේ, adjust කරගන්න ඕනේ ඔය කට්ටියට කැමති විදිහට. ඉතින් මම ඒක adjust කරන් ඉවරයි. ඉතින් ඔය කට්ටිය මෙහෙම බලා ගන්න පුළුවන් මම ගානට ඒක හදලා තියෙන්නේ. ඉතින් ඔය කට්ටිය ඊළඟට කරන්න ඕනේ මෙතන මේ වටේ තියෙන ටික අයින් කරගන්න. ඒ කට්ටිය eraser tool එක භාවිත කරලා ඔය කට්ටියට ඒක අයින් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ කට්ටිය මේකේ කැමති scale එක දීලා ඔය කට්ටිය පුළුවන් මේ වගේ remove කරගන්න ගානට. ඉතින් මම eraser කරන් ඉවරයි. ඉතින් ඔය කට්ටියට මේකට තව circle එකක් add කරගන්න ඕනේ. ඉතින් ඔය කට්ටිය මෙතන circle එක click කරලා circle අඳින tool එක click කරලා ඔය කට්ටිය මෙන්න මේ විදිහට shift එකත් එක්ක mouse එක මෙහෙම ගෙනියන්න ඕනේ.
අරන් ගිහිල්ලා ඔය කට්ටිය මෙන්න මේ විදිහට රවුමක් ඇඳ ගන්න ඕනේ. රවුමක් ඇඳගෙන ඔය කට්ටිය මෙතන බෝලේ තිබ්බ දැනටම ගෙනියන්න ඕනේ. ඉතින් ස්කේල් එක මේක අඩු කර ගන්න ඔය කට්ටිය. ඒ කට්ටිය මේකේ ස්කේල් එක ගොඩක් වැඩියෙන් දෙන්න එපා. මේ පොඩ්ඩක් අඩුවෙන් දෙන්න. දීලා ඔය කට්ටිය මෙතන නිව් එකක් ඇඩ් කර ගන්න ඕනේ. මෙතන ට්‍රාන්ස්පරන්සි දෙන්න දීලා ඕකේ දෙන්න. දීලා ඔය කට්ටිය මෙතන මේක දෙවනියට ගන්න. දෙවනියට අරගෙන ඔය කට්ටිය මෙතන එඩිට් ගිහිල්ලා මෙතන fill with bg color කියන එක ඔය කට්ටිය දෙන්න. දුන්නාට පස්සේ ඔය කට්ටියට පේනවා ඇති ඒක නිකන් white වුණා. ඒකල්ල ඔය කට්ටිය මෙතන තුන්වෙනියට තියෙන ලේ එක ඔය කට්ටිය දෙවනියට දෙන්න. දුන්නාට පස්සේ ඔය කට්ටියට මෙන්න මේ වගේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ ඔය කට්ටිය දැන් ඔය කට්ටිය ඉස්සෙල්ලා හදාගත්ත එඩිට් කරගත්ත ෆොටෝ එක උඩ සැරයක් ප්‍රෙස් කරලා මෙන්න මේ වගේ ඔය කට්ටිය එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මෙතන alpha to selection කියන එකට යන්න. ගියාට පස්සේ ඔය කට්ටිය පේනවා ඉතින් මේකේ select වෙලා තියෙන ඔය කට්ටියගේ edit කරගත්ත ෆොටෝ එක. ඉතින් ඔය කට්ටිය මෙතන select ගිහිල්ලා grow කියන බටන් එක දෙන්න. දීලා ඔය කට්ටිය මෙතන resolution එක 10 දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔය කට්ටිය මෙතන තව ලේ එකක් add කරගන්න. මෙතන transparency දීලා okay දෙන්න. දීලා මේක දෙවනියට ගන්න. add කරගෙන ඔය කට්ටිය මෙතන ආයෙත් edit කියලා fill with pg color කියන එක දෙන්න. දුන්නාට පස්සේ ඔය කට්ටියට මේ වගේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය කට්ටිය පුළුවන් මේ වගේ හදා ගන්න උනත්. ඉතින් මම මෙහෙම දෙනවා. දීලා මේක select none කරනවා. ඉතින් යාළුවනේ ඔය කට්ටිය edit කරගත්ත ෆොටෝ එක මේ වගේ බලා ගන්න පුළුවන්. ඔය කට්ටිය ඉතින් back layer එකක් ගත්තා. ඉතින් ඔය කට්ටිය ඒක click කරලා මෙතන මෙහෙම zoom කරගන්න. zoom කරගෙන ඔය කට්ටිය මෙතන eraser tool එක භාවිතා කරලා මෙන්න මේ වගේ තියෙන ඒවා මකා ගන්න මෙන්න මේ විදිහට. ඉතින් යාළුවනේ අපි eraser කරන් ඉවරයි. ඔය කට්ටිය මේකේ ස්කේල් එක වඩා අඩු කරගන්න. අඩු කරගත්තට පස්සේ ඔය කට්ටිය මෙතන අපි opacity එක අඩු කරා. ඉතින් ඔය කට්ටිය මෙතන opacity එක වැඩි කරන්න. ඉතින් යාළුවනේ අපි ෆොටෝ එක edit කරන් ඉවරයි. ඉතින් ඔය කට්ටිය මෙතන file ගිහලා මේක export කරන් ඔය කට්ටියගේ logo එකට උනත් add කරගන්න පුළුවන් YouTube channel එකේ. ඉතින් යාළුවනේ ඔය කට්ටියට තේරෙන්නේ නැති කොහොමද අපි GIMP software එක භාවිත කරලා මේ වගේ ෆොටෝ එක edit කරගත්තේ කියලා. ඉතින් යාළුවනේ ඔය කට්ටියටත් පුළුවන් මේ වගේ ෆොටෝ එක edit කරලා ඔය කට්ටිය YouTube channel එකේ logo එකටත් උනත් add කරගන්න. ඉතින් යාළුවනේ මම GIMP software එකේ tutorial කිහිපයක්ම අරන් ආවා. ඔය කට්ටිය ඒවත් බලන්න මම ඔය description එකේ ඒවා link දාලා තියෙනවා. ඔය කට්ටිය අනිවාර්යෙන් බලන්න. ඔය කට්ටිය තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා වම් පැත්තේ තියෙන notification එක on කරලා තියාගන්න. මේ වීඩියෝ එක like කරන්න. මේ වීඩියෝ යාළුවන්ට වැදගත් වෙනවා share කරන්න. මේ වීඩියෝ එක මොනවද වැරද්දක් තියෙනවා මට අනිවාර්යෙන්ම comment එකක් දාන්න. එහෙනම් අපි වෙන දවසක හමු. ඔය කට්ටිය සුබ දවසක්.